स्टोरी चैनल वाल सादर पीलगा इतने मत देहदाक आदरणीय नवकतावे हतलिस हतरवन कोट साहन ए वगेम वा तामत्माव सब्सक्राइब करता दम सब्सक्राइब करलाहतेन बेल आइकन का क्लिक करेल मम्म तकनवा इतने अपयम कतावट तीसरे होयांगे केशवव ए ओहट ओन करा तीसरे दिन कोहमत ओने एक पार चाण्यव इकमे टीका केशवट रिद्दा केशव सर नम दें टिकट कलिंग एलियट गिया अद माधव सर ने सर्ट मोनाद वेन्नोने तीसरे केशव गेन अहल तेब्बे दसुन गेन ऑफिस से के लोकु देने गेन कावरुत एवेलावे उन्ने नेतनी सा दसुन है दुए मैनेजर ट तीसरे वा यमु करान्न चान्य वा योने तीसरे अमुतु हिनाव किन मुमनबु ते दसुन ट हरियट एहुने ने सॉरी दसुन बालांग उन्ने तीसरे आये एदे रिपीट करनका मुकुत ने केशवाय की येट देने अदनम आये ने कक ने दसुन ओहट पहदरी करमें इन्न कोट केशवाय चान्याय कावरु तामत एतुरट आवे नेत्ते आई के ला बलान्न संदुपमा एलियट आवा ऐ तिसर वदेक्के एत कोटाय हेबै ए इन्न तिसर कियान्न ऐ दान्ने नह दसुन कावद में मुकक्द वेन्न ओने ऐ कता कले हरियट एके इन्न आयतिकारी ऐ गांट मिस मे सर रवित्तेन केशव सर मीट वेन्न दसुन हेदुवे तिसरव मैनेजर गावट दान्नम कियान्न एत ईट कालिन संदुपमा इसरूना तिसर दिया होंदट बैलुव संदुपमाट देनुना ओहुव देकल पुरुदु गातिया दसुन यान्न मम बलागान्न दसुन मून पुलुटु करगन एतने निवत्तुना एगे वायसेट वडा पहिच्च कामवल्ट नम दसुन केमति नै तिसर संदुपमागी मून दिया होंदट बैलुवा එන්න සඳුපමා කතා කරද්දී තිසර අයත් එක්ක ඇතුළට ගියා මං කවුරු කියලා දැනගෙනද මේ මිස් මාව ඇතුළට ගත්තේ තිසර ඇහුවේ නිකන් ඔච්චමට වගේ සඳුපමා ඒකට hina වුණා ඇයට නිකමට හිතුණා මේ ඉන්නේ තිසර කියලා ඔයා මං හිතන් ඉන්න කෙනා නම් මට තියෙන ඔයාගෙන් ගන්න ලොකු උදව්වක් ඔයත් ආවේ හේතුවක් ඇතිවනේ එහෙම නේද තිසර සඳුපමා එහෙම හද්දි තිසරට කටකොනකින් හිනාවක් නැගුණා. රයිට් ඒ මං තමා. එහෙනම් මිස්ටර් තිසර වාඩි වෙන්නකෝ. සඳුපමා කිව්වේ ඔහුටම ගැළපෙන කුරිරු හිනාවක් පෙන්නලා. අපි මේ කොහෙද යන්නේ කියන්නකෝ. විනාඩි 20ක් විතර තිස්සේ ගියත් කේශව කොහෙවත් නතර කරන පාටක් නැහැ. චාන්නේට නම් දැන් ඉවසුම් නැහැ. කියන්නකෝ. කේශව හරි සෙල්ලක්කාර හිනාවක් දැම්මා. එකයන් රේප් කරන්න කේශව කිව්ව කතාවට චාන්නගේ කටි ඉබේම ඇරුණා ඊළඟ මොහොතේ චාන්න කේශවට පාරවල් හතරක් පහක් ගහගෙන ගියේ පුළුවන් තරම් වෙර දාලා චානු මොකද ඔය කරන්නේ පේන්නේද ඩ්‍රයිව් කරන ගමන් ඉන්නේ කියලා කේශව කිව්වේ එක අතකින් ඇයගේ පාරවල් වළක්වන්න හදන ගමන් ඔයා ඇත්තටම නරකයි කේශව අයියේ ඇයි දැන් මොකක්ද ඒකේ තියෙන වැරද්ද केशव हेवे ऐव तवत् अवसन गमन चाण्या तव पारक ओहुट गेहुआ मन तरहाय ओदन इसर वगे निमे हरियन नरक्वेला चाण्य क्यूवे दैंगिली एकट पटलवा गन्न गमन केशव हिनावेला अगे कंबुलाक मिरिकुआ पिस्सु मगुल मगे अतिन निहमदे अक्करन्नोने नम मम मेच्चर दुरक एक्कन्यान्ने अनिक मंग ए वगे वेरदि वेडक्कराय कियला कवदावत् हितन्नेपा गन्न तियन देवल गन्ने हरि विदियट केशव क्यूवे सीरियस विधियट उनाट चाण्यट नम दें पोलव पलायन तरम लज्जाय ऐ हिनाव वलक्कगान्न तोल्लेकट तदकर गत्ता चाण्यगमे कोडुकारकम वल्ट केशव एत्तटम आसाय ओहुगे नपुरु गति गोडक्म अडुने चाण्य आवट पस्से नताश निसावत् ओहुगे हित मेच्चर सहल्लुवेन तिबिला नै हरि पोट्टेकट आवा बहिन्न केशव क्यूवे कारक पारयायिनेन नतर करन गमन චාන්‍ය වටපිට බලන ගමන් කාරකෙන් බැස්සා කොහෙද මේ චාන්‍යට එකපාරටම මුකුත් හිතාගන්න බැරි වුණා කේශවත් ඇය ළඟට ඇවිත් ඉස්සරහින් චොට්ටක් ඇතුළට වෙන්න තියෙන අයිස්ක්‍රීම් හට් එකක් පෙන්නුවා අයිස්ක්‍රීම් මෙච්චර මෙහි ආවේ අයිස්ක්‍රීම් කන්නද චාන්‍ය අහදි කේශව හිනා වෙලා ඇගේ අතක් අල්ලගත්තා හැමදාම කණේය වගේ නෙමෙයි හෑන්ඩ්මේඩ් අයිස්ක්‍රීම් අපි කැමති ඕනම ෆ්ලේවර් එකක් හදලා දෙනවා අනික අඬන බබාලටත් ඒව හොඳයි
केशव क्यूवे ऐत की सरहाटी अनगमान हेम वेलायम तरह यान बाबालट थोंदी है ना ऐत क्यूवे हिंटकट वगे तीसर उन्ने संदपमाग योजना वगैन कल्पना करन गमान එතකොට ඔයා කියන්නේ චාන්්‍යව මග ළඟට ගන්න ඔයා උදව් කරන්නම් කියලාද? ඔව්. එතකොට කේශවව ඔයාගේ කරගන්න උදව් කරන්නත් කියලාද? ඔව්. සඳුපමා කිව්වේ දෙපාරක් හිතන්නේ නැතිව. ඇගේ නොමේරු මනසට එහි ඇති බරපතලකම් තේරෙන්නේ නැහැ. තෙසර කටකොනකින් hina වුණා. හරි, මං කැමති. හැබැයි එක දෙයක් කියන්න ඕනේ. මට උදව් කරන මුවාවෙන් මාව හවු කරන්න හැදුවොත් ඒ ඔහෙගේ අවසානය. तीसर क्यूवे निकन तर्जनीय करे संदुपमाट तिगैस मकती एक किसी दाकुनेट चाण्यवोन तरम मट सुधुअवत्ोने तीसर ऐके मोडकमगन हितिन हिना उना ओह केशवगेन दाना तरम वत् संदुपमा केशवगेन दाने नै हेबे मट दया किन तीनो मिष्ट किया संदुपमा ऐह पुंच करला तीसर दिहा बैलुआ සුදු අයියට මුකුත් කරදරයක් වෙන්න බෑ. තිසරේ ඒකට හිස සැලුවා. ඒ වගේම අර චාන්‍යගේ ජීවිතේටත් කරදරයක් වෙන්න බෑ. සඳුපමා එහෙම කිව්වේ තිසරේ ඇයෝ මරලා දාවී කියන බයෙන්. ඒ වගේ දෙයකට හවුල් වෙන්න ඇය කැමති නෑ. ඒත් තිසරේ ඒකට නම් ඔළුව වැනුවේ නෑ. ටික වෙලාවක් සඳුපමා දිහා බලන් වුණ තිසරේ ඇය දිහාවට නැමුණා. හැම පවුලකම ඔය වගේ පාප නෑයෙක් ඉන්නවමයි. तीसरे क्यूवे तीयनोट संदुपमा दिहा बलला ओयागे पौले ये ओयावेन्नेति संदुपमा एकट एकटेक क्यूवा एकट कटपुरुल हिनावन तीसर पुटुवेन नगिट्टा आय मे ऑफिसेक पेत्त बला देन्न हितान्नवत्तेपा संदुपमा एहेम क्यूवे कौरुहरी केशवहरी माधवटहरी मोनहरी कियाई कियला बायेन ऐ दिहा नोबलाम तीसर एलियट आवे जयग्राही हिनावक एक्कमाय मोडे गेनी ओह मिमुनुवे संदुपमागे अनुवनकमगेन हितला मे वगे उदव करान्न ए पौलमेगेने खांबवे केला तिसरे निकमटवत हितुवे ने आइसक्रीम बंदुनकट वगकिव केशवैचान्याई एलियट आवेत तव आइसक्रीम देकक अते दियागेन मेकनम एत्तटम रहाय चान्ने किव्वे एक कटर देकट कनगमन मगे चॉइस एक गेन इतिन कियन्न ओन नैने केशव किव्वे आडंबरयेन කලින් අඬපු කෙල්ල දැන් hina වෙලා ඉන්න එකට කේශව ආසයි. කේශවට කලින් අයිස්ක්‍රීම් එක කාලා ඉවර වුණ චාන්‍යා කේශව දිහා බැලුවේ අසරණ පාටට මූණ හදාගෙන. මොකද? ඕකිනුත් කටක්. කේශවට නම් මෑ ගැන පුදුමයි. ඔච්චර ඉක්මනට අර අයිස්ක්‍රීම් එක ඇය කෑවේ කොහොමද කියලා කේශවට හිතා ගන්න බෑ. ඔච්චර සීතල එකක් කොහොමද කටට දෙකට කෑවේ? මගේ හැකියාව තමයි चान्य तामत बलांग इन्ने केशवे एकेन कटक कवन कान ओहु एक गनान नगिन असल लीवेटेट हेत्तु ना अने मुनाद अप्पा कटक कवन वको ओया एक मेंट कैवकेल मटकरान देयाक ने अन्न दियन आइसक्रीम गिहिन कनेकाई यत्ति चान्य पोलेवे अडिया एप्पुआ बै मट मेकेन मायोने देन्न बै देन वको बै मुलिलोके अमतक करला देन्न उन्नी हरि अहिंसक रंडुवक पेटलिला बैद बै केशवटी रेव चान्य मूनत दिख करन अद्दिक बेंदगेन अहक बलागत्ता अगे बोरु केंतिय दकला केशवटी हिना गिया आ मेन्न कटक काला देन्न ओह आइसक्रीम मेक ऐट दिगु कलत ऐ उन्नी दक्केने वगे ओरोगेन गन्नवा इतिन ओकटने अंडुवे केशव ऐव ओहुगे पेत्तट हरव गत्ता ऐने ताम तरह मून पेन्नगेन केशव अयो तमल लंगट एदगेन अगे करट अतक दम कैबिने तम बलें कवाने केशव ए अगे कटट लंकला चाने हिनाव वलक्कगेन आक बलद्दी केशव आइसक्रीम मेक बलें मगे कटट एबुआ अने मे मगे मून पुराम मोड़ी कोयानम चाने क्यूवे नहये कटे वेदुन आइसक्रीम लेंस वेम पिहिन गमान वटे पिटे कौरत् मंदोकन विधिय चाने दिहावट दंग बेलमा खेल केशव ऐसक्रीम मेके अगे अतट दुना ओय वगे कथा की पाने लज्जाई चाने केवे हरी हिमीट केशव हिनावेला ऐव ओहट हेत्तु करगत्ता कन्न केशव की कीमट अवन तोन चाने ऐसक्रीम मेक कन्न पटंगत्ता तमा बागेट कैव ऐसक्रीम मेक चान्य असावेन कनेक गेन केशवट देनुने सतुटा
ඔව් එහෙමම නැමිලා ඇගේ උරපැත්තක් සිප ගත්තා. ඈ නිකන් කිතු කැවුනා වගේ උරපැත්ත ගැසුවා. වටේ පිටේ මිනිස්සුත් ඉන්නවා. පිස්සුද? ඉතින් මොකෝ? චාන්නගේ තරවටුව ගණන් නොගත් කේශව ඇය අයිස්ක්‍රීම් එක කනකම්ම ඇගේ උරපැත්තේ නතහාකට ගත්තේ නැහැ. චාන්නට වෙලාවකට කේශව එක්ක කේන්ති. ඒ තරමටම ඔහු මුරණ්ඩොයි. දෙන්න මේ විදියට ඉන්න අතරතුර තමා මාදවැතුළු කට්ටිය ඔවුන්ගේ හදන ගෙදර වැඩ කටයුතු බලලා ඉවර වෙලා එතනින් ගියේ. ඒත් කේශවගේ කාර් එක අඳුනගන්න ඔහුට අමාරුනේ නැහැ. ඔහු පාරෙන් එහා පැත්තේ තියෙන කේශවගේ කාර් එක දිහා බලාගෙනම ඔහුගේ කාර් එක නතර කළා. අර මල්ලිගේ කාර් එක නේද? මූ ඔෆිස් එකේ ඉන්නේ තු කොහෙ යනවද? මාදව කියද්දී අහිංසත් ඒ දිහා බැලුවා. ඔව්මයි පොඩි අයියගේ කාර් එක. ටිකක් වටපිට බලනකොට ලීවැටකට හේතු වෙලා ඉන්න කේශවවයි චාන්්‍යවයි දෙකලා අහිංස ගෑස් උඩ ගියා. ලොකු අයියේ ලොකු අයියේ අර අර දෙන්න අර විදියට. අහිංස පිටිපස්සේ චීට් එකේ ඉඳන් කිව්වේ නිකන් කැහැගාල වගේ. ඇයට එකපාරටම මුකුත් හිතාගන්න පුළුවන් වුණේ නැහැ. හරියට ෂොක් වුණා වගේ. මේ සියල්ල දැනගෙන වුණු ගිරිරාජ් චූටි හිනාවකින් ඒ දිහා බලන් උන්නා. මාදවත් පොදුමෙන් වගේ ගිරිරාජ් දිහා බැලුවේ දෙන්න ඔන්න විදියට යාළුවෙයි කියලා හිතේවත් නැති නිසා. ගිරිරාජ් කාර් එකේ ඉඳද්දී මාදවයි අහිංසයි කාර් එකෙන් බැස්සා. අහිංසට දැන් කැහගාන තරම් හිත. ඇය මාදවගේ අතේ එල්ලීගෙන ඔවුන්ට පේන විදියට හිටගත්තා. කේශවත් එක්ක හිනාවෙවි වුණු චාන්්‍යට එකපාරටම පෙනුනේ අහිංසාව. පාරෙන් එහා පැත්තේ ඇයත් එක්ක ඉන්න මාදවවයි කාර් එකේ ඉන්න ගිරිරාජ්වයි ඇය දැක්කී ඊට පස්සේ. ඇයට දැන් නිකන් ඇඟට පණ නැති වුණා වගේ. චාන්න නිකන් හොල්මනක් දැක්ක වගේ පාර දිහාම බලන් ඉද්දී කේශවත් ඒ දිහා බැලුවා. අයියා! ඔහුට නිකන්ම මිමිනුණා. ඒත් ඒ බයකට නෙමේ කේශව මේ වෙලාවේ ඔවුන්න බලාපොරොත්තුනේ නෑ. ඒ එක්කම මාදව ගත්ත කෝල් එකකින් කේශවගේ ෆෝන් එක රින් වෙන්න ගත්තා. කේශව ඒක කනේ තියාගත්තේ මාදව දිහා බලාගෙනමයි. ගෙදර එනවකු දෙන්නම දැම්ම. එහෙම කිව්ව මාදව කෝල් එක කට් කළා. මාදවගේ අහිංසාගේ ප්‍රශ්නවලට උත්තර දීලා නම් අද ඉවර කරන්න බැරි වෙයි කියලා කේශවට දැන් ෂුවර්. කේශව හිමීට චාන්නගේ කර උඩින් අතහාකට ගත්තා. ඔවුන් පාර පැනලා එයි කියලා හිතුවත් දෙන්නට රවාගෙනම අහිංසයි මාදවයි කාර් එකට නැග්ගා. ඔවුන් ගියාට පස්සෙත් චාන්්‍ය උන්නේ ගල් ගැහුණා වගේ. මේ එයාලා ගියා. කේශව ඇයව හොල්ලලා කිව්වා. චාන්න පියවි සිහියට ආවේ එතකොටයි. එයාලා දැක්ක කේශවයියේ. අංකලුත් දැක්කා. අහිංසත් දැක්කා. එයාලා තරහින් නැත්තේ. අනේ මන් දැන් මොකද්ද කරන්නේ? මාව මරයි. එයාලා අපේ ගෙදරටත් කියයි මං ඔයාව දැලේදා ගත්ත කියලා. චාන්න දැන් නිකන් කියවන්නේ පිස්සියක් ගන්නට. කේශවගේ අත් දෙකෙන්ම අල්ලගත්තේ පුදුම අමාරුවෙන්. චානු රිලැක්ස්. මොකද මේ? ඔහු කිව්වේ හිනා වෙන ගමන්. රිලැක්ස් තමා. ඔයාට නම් හිනා. ඔයා නිසා තමා මේ සේරම. මන් නිසා? ඔව් ඔයා නිසා. ඔයා තමා අයිස්ක්‍රීම් කන්න මෙහාට ආවේ. ඔෆිස් එකේ වුණ නම් එයාලා දැම්ම දැනගන්න නෑනේ. සඳුපමත් ඉන්නේ මාත් එක්ක තරහින්. දැන් අහිංසත් තරාවේ. ඔයාට බණින එකක් නෑ. මමනේ පිටේකි. අනේ මට බයයි. මම මොකද්ද කරන්නේ දැන්? චාන්න කියවන්නේ බ්‍රේක් නැතිව. ඒ තරමට ඇය බය වෙලා. චාන්‍යා, එහෙම කිසි දෙයක් වෙන්නේ නෑ. ඔයා නම් කියයි. ඔයා තමා සේරටම මුල. මට ආදරය නොකර වෙනද වගේ රවාගෙන උන්න නම් ඉවරනේ. ඒ මදිවට මගේ හිතට ආදරේ දුන්නා. දැන් බලනවකෝ. එයාලා කතාවත් නොකර රවාගෙන ගියේ. අංකල් දැන් තාත්තටත් කියයි. තාත්තා මට බණි. එතකොට අපි චාන්නක කියවිල්ල නතර කරන්න කේශව එකතකින් නැගේ කට වැහුවා. කට කට කොහෙන්ද ඔච්චර වචන එන්නේ ඔය කටට? ගිරවියක් වගේ. ඇගේ කියවිල්ල නතර වුණු නිසා කේශව ඔහුගේ අත අහකට ගත්තා. චාන්න ලොකු හුස්මක් දෙකක් ගත්තේ චුට්ටක් සංසුන් වෙන්න. ඇයි ඊළඟට ඔහුගේ අතේ එල්ලුනේ පොඩි එකෙක් ගාන්ට. මට බයයි. දැන් නම් චාන්නට ඇඩෙන්න ඔන්න මෙන්න. කේශව කටකොණකින් හිනා වෙලා ඇගේ ඔලු අත ගෑවා. ඔයා බොරුවට බය වෙලා සුදු. එහෙම මුකුත් වෙන්නේ නැහැ. මාව විශ්වාසද? කේශව ඇගේ ඇස් දිහා බලන් අහද්දී චාන්න ඔලුව වැනුවා. එහෙනම් මෙච්චරයි. ඒත් චාන්න තාමත් ඉන්නේ කලබල ගතියෙන්. මගේ පිස්සි, දැන්වත් යමු. චාන්න කාර් එකට නැගේ පපුව ඩිට්ටික් ගාලා ගැහෙද්දී
केशव चान्या गेदी हावट एक्कांगी बलेन वगे तीयन अड़िया गाने ऐ उन्ने बायन चान्या स्तोपे नतर करला केशव मुलिम सालेट एबुना गे अतुले कावरुत पेन्न ने ए वेलावे कावरुत नतियकट चान्या सनसुम सुसुमक हेलुआ देन्ना होरेन्म कामरवलट रिंग गन्नवा कियला हितुवत सालेट एद्दीम अहिंसाई माधवाय कोहेद मंद इंदन मतुवुना देन्नम होम पोड्डक नतर वुना नम चान्य दन निकां कोल्मनक देख गाना केशवना मुन्ने बायन्मत चकितेन्मत नेमे ए चान्य उन्ने कट्टिय बनेवे कियला बायन अहिंसा तद्देक बेंदगन चान्य दिहा बलांग उन्ने हरियट चान्यट गहन्न वगे चान्या केलपिडक गिल्ला अगे बेल्म होद मदि निसाम चान्य कले केशवट मुआ उनु एक एतकोट एकत एहमई नेद माधव ऐहुवे केशव दिहा तियुनुवट बलला चान्या बीम बलागत्ता एके एल्ले ए कौरुद्दिहा बलन्न ऐट बै ऐ होंद नैद्द केशवत ऐहुवे निकां कैपिल्लट वगे केशवट तेरेनवा मे देन्न एकतु वेला बोरुवट सरदानवा कियला ए चान्यट नम ओय टिक तेरेन्न तरम सिहियक् तिब्बे नै एतकोट मे बड्ड रंडु सरुवल टिक अंतिमट नतर उने वेनमम तनिक इन्नेद माधव एहेम कथा करद्दि चान्यट निकां ऐंडेन्न वगे ඒත් ඇයනේ ඔලෝස්සලවත් බැලුවේ මන්නම් කීයටවත් හිතුවේ නෑ මෙහෙම දෙයක් වෙයි කියලා එවර කතා කළේ අහිංසා චාන්‍යා යාන්තමට ඔලෝස්සල ඇය දිහා බැලුවා අහිංසා බලන විදිය එච්චර හොඳ නෑ දැන් දෙන්න අතර එහෙම දෙයක් ඇත්තටම තියෙනවද ඔව් මාධව ආපු දෙයට කේශව එකෙල්ලේ උත්තර දුන්නා ඒ වෙද්දි ගිරිරාජුත් සාලෙට ඇවිත් එතකොට චාන්‍යා මේ කතාව ඇත්තද माधव आहदि चाण्य बलुवे केशव दिहा आय माधव दिहा बलादि ऐ दैके ओट पिट पसीन बलांगिन गिरिराजव अगे हदवत दैन ली मोलक्वागे देन्न एकतुवेला चाण्य भयकरण आकेला केशव होंदटम दान्नवाउनात केशव मुकुत किवे नै गेदर एन अतर तुर गिरिराज ए देन्नट ओक्कम विस्तरे कियान्न ऐति केला केशव दान्नवा ओउ चाण्य ओ किवे अहेन नोहेन गांट मुकद्द किवे अहुन्न माधव टिकाक सरकला ऐव तवत् असरन करान्ने पाकेला केशव मोने निगिकला माधव एक गनंगत्ते ने ओव चान्य टिकाक साद्देन केवे हितट हाई आरगेन दें करपु वेड़ी हरी केला दिहतान्ने अहिंसा तवस्तावें प्रयोजन गत्ता ओहमु उन्नट अहिंसा उन्ने चान्यव बदागन्न तरम सतुटिकेन अहिंसा ऐवदेट चान्य मुलिम ओकियान्न ओलुव वेनला पस्से नै कियान्न ओलुव वेनुवा කටියම හිනාව හංගන් උන්නේ පුදුම අමාරුවේ දැන් අප්පච්චි මේකට මොකද්ද කරන්නේ මන්නම් කවදාවත් මෙහෙම දෙයක් හොප් කළේ නැහැ සේනාධීර අංකල්ට කියන්න වෙනව මෙයාව එක්ක යන්න කියලා මාදව සැරෙන් වගේ කියද්දි චාන්න ගෑස් කඳුලෙන් පිරුණා ඈ උන්නේ බිම බලාගෙනමයි ආයිස මාදවට වැළමිටෙන් නැන්නේ දැන් බයිට් කළා ඇති කියන්න එක්කයි යන්න කියලා ආය දවසක මේ ගෙදර පොඩි ලේලි කරලා එවන්න කියමු चाण्य हार्ट बीट निकन नतर उनावागे ऐलो उत्सल बलदि माधव उन्े हट हिनावेला आहिंस हिस्सलाट पेनला चाण्यव तदवेन बदागत्ता चाण्यट दैन हितागन्न बे अंडन वाद नेत्तम हिनावेन मदकियला आहिंस चाण्य कंबुला किटी किटिये सिपगत्ता अने शोई अने मगे पोड़ी नैनवेन मगे किसी मक मेत्ताकने आहिंस किवे अद्देकेम अयो बदागन आहकटे वेनवा ओय लमयो हुस्म हिरवेला मेरी केशव अहिंसाव आहकटे एद्दा आ मेन्न वेडो आपुदायन चानो यवागन्न ट्राई कला देन निकम बॉडीगार्ड वगे मट नम तामश्वर ने तमसमे आपे अर ओलु इदिमिच्च अय्य मद अहिंसा आहद्दी माधवेवित केशव के करट अत दागत्ता एक तम मात कल्पना कले हैबै अम्मा उन्ने नम काटत वडा सतुटु वेन्ने या ऐत्तटम अपिट सतुट हिमाले एन गमन अप्पच्ची विस्तरे कियद्दी अपिवे निकन शोक्कुना वगे माधव केवे केशव के बडट पारकुत गहला कट्टियटम पुदुम केशव चान्यत एक्क उन्ने नई वैरेन कियला दन्न निसा सारंगय्यगेनुत मन निकमट हेव्व दवसा मे अका केवे नैने आवदेयन कोय पंडितया अपि देन्न अर ओक्कोम दन्नव मेदक यालुई कियला कट्टिय सतुटेन कियवद्दी चान्यन केशवय एकिनेगागे मून दिहा बैलुवा දෙන්නම හිනා වුනේ ඇස්වලෙන් සඳුපමා දැනගත්තම පිස්සු නටයි අහිංසෙම කිව්වට සඳුපමා තිසරෙක් එකතු වෙලා මාස්ටර් ප්ලෑන් එකක් ගහනවා කියලා
කාටවත් කිසිම අදහසක් තිබ්බේ නැහැ. සඳුකමා හැමදේම දන්නවා ඇති කියලා චාන්නිට නිකමට හිතුණා. මොකද ඔෆිස් එකේදී ඇය සැරෙන් කතා කරපු විදිහේ තනිකරම තිබ්බේ වෛරය. ඔෆිස් එකේදී චාන්නිට බැනලාද? කේශවේක කිව්වට චාන්නි ඔහුට රැව්වා. ඒ කතා කවුරුත් දැනගන්නවට චාන්නි කැමති නැහැ. වෙලාවකට මහා ඕන් නැහැ යක්නෝ. ආයිසය එම කිව්වේ කේශවගේ බඳවට අද්දක යවලා ඔහුව බදා ගන්න ගමන්. මොනා නැතත් අපි ඔක්කොටම ඔයාගෙන සතුටුයි. කේශව හිනා වෙලා අහිංසගේ නහය මිරිකුවා. අහිංස මේ විදියට ඔහුට ලංගුනේ සෑහෙන කාලයකට පස්සේ. හැබැයි මේ අපිට තමා නිකමටවත් අයිස්ක්‍රීම් එකක්වත් අරන් දෙන්නේ නැත්තේ. නංගියෙකුත් ගෙදර ඉන්නවා කියලා මූට ගානක්වත් නැහැ. චාන්නේ ඒ කතාවට හිනා වුණා. හැමදේම හොඳින් සිද්ධ වෙන එකට ඇයට ඇත්තටම දැනුනේ සැනසීමක්. හිනා වෙන ලස්සන මෙන්න මෙහෙ එනවා මාත් එක්ක උඩට අහන්න කියලාම් ගොඩාක් තියෙනවා. අයිස කට්ටිය බලන් ඉදීම චාන්නේ වැදගෙන උඩුමහලට ගියා. කේෂුව ඕන් යන දිහා බලන් ගොන්නේ සිනාමුසු මෝනින්. ඔහුට තදබල වේදේට ඔහුගේ අම්මව මතක් වුණේ ඇය ආද උන්න නම් කාටත් වඩා ආශිර්වාද කරන්නේ ඇයි කියලා මතක් වෙලා. ඔන්න ඉතින් අද දෙහෙදක් ආදරණීය නාකතාව මේ විදියට තමයි නිමාවට පත් වෙන්නේ. හැමෝම සතුටින්. හැබැයි සඳුකමා නිසා ඒ සතුට නැති වෙයිද දන්නේ නැහැ. ඔයාට මොකද හිතෙන්නේ? ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන මෙයන් අමතක කරන්න එපා. එහෙනම් හෙටත් රාත්‍රියේ 7ට The History Channel එක පැත්තට එන්න. ඔයාලට සුබ රාත්‍රියක්.